This is not a fancy chic day. This is my lazy day in Bali. Hello, good morning everyone. Welcome to my Chick with Kelly YouTube channel. අද මගේ නිවාඩු දවස. ඒ හින්දා මම හිතුවා vlog එකක් කරන්න ඕනේ කියලා. ඒ වුණාට මේක තමයි මම vlog එකක් කරන very first time. It feels kind of weird. But super excited. So මම හිතුවා what I in a day concept එකට වීඩියෝ එකක් කරන්න. Anyway, let's begin. ඉතින් අද මගේ නිවාඩු දවස. අද මට මේ නිවාඩු ලැබෙන්නේ සති දෙකයි දවස් පහකට පසු නිසා මට ඕනේ අද දවස මගේ රූම් එකට වෙලා ඉන්න. ඉතින් මම කිචන් එකට යනවා නම් මට තට්ටු දෙකක් පහළට යන්න ඕන නිසා මම ඊයේ රෑ මගේ රූම් එකට එනකොට මට අද කන්න අවශ්‍ය වන ෆුඩ්ස් ටිකක් අරගෙන ආවේ. ඉතින් මම අද නිවාඩු හින්දා ඇහැරෙනකොට වෙලාව උදේ අටහමාරයි. ඉතින් මම ඉස්සෙල්ලාම කෑම කනකොට උදේ නවයයි වෙලාව. ඉතින් මං ඉස්සෙල්ලාම කෑවේ ෆෘට්ස් ටිකක්. ඉතින් මම එළිය දිහා බලාගෙන ඉතින් මගේ ෆෘට්ස් ටික කෑවා. ඉතින් මම උදේ ෆෘට්ස් කාපු නිසා මට දහය හමාර 10:45 වෙද්දි ආයෙ බඩගිනි හැදුනා. ඉතින් ඊළඟට මම බ්‍රෙඩ් ස්ලයිස් දෙකකුයි ඒවා නියුටෙලා ස්ප්‍රෙඩ් කරලා ඊට පස්සේ එග්ස් 2 බොයිල් කරලා ඒත් එක්ක තමයි ඊගාට මම කෑවේ. ඉතින් මම එළිය දිහා බලාගෙන පාරේ කවුද යන්නේ බල බලා කෑවා. ඉතින් නිවාඩු දවසට ඇත්තටම මම එළියට යන්න කැමති නෑ. මොකද වැඩ කරලා වැඩ කරලා එක දිගට දවල් සති දෙකක් මට ඕන නිවාඩු දවසේ මගේ නිවාඩුව රිලැක්ස් එකේ ඉන්න. ඉතින් මට මගේ රූම් එකෙන් එළියට යන්න නම් හිතෙන්නෙම නෑ නිවාඩු දවසට. හැමෝම එහෙම තමයි. මම විතරක් නෙවෙයි. ඉතින් දැන් වෙලාව 12:45යි. මම දැන් ඔය Diary of a Wimpy Kid කියන පොත කියවන ගමන් මං ඔය චොකලට් බිස්කට් පැකට් එකම කෑවා. ඔයාලත් බලලා ඇති මේ කාටුන් එක සිරස ටීවී එකේ ඉස්සර අපි පොඩි කාලේ යනවා. ඉතින් දැන් වෙලාව 3යි. මම YouTube එකේ තැමිල් ෆිල්ම් එකක් බලන ගමන් ඔය ක්‍රොසන්ට් එකයි ඔය කින්සා ලෙමන් බීම ටින් එකයි තමයි මගේ ලන්ච් එක විදියට ගත්තේ. ස්පෙෂලි කියන්න ඕනේ මම අද ඔය කන කෑම මම සාමාන්‍යයෙන් හැමදාම ඔහොම නෙමෙයි කෑම කන්නේ. මොකද මං සාමාන්‍යයෙන් ඩයට් එකකට තමයි කෑම කන්නේ. අද මගේ චීට් ඩේ එක. ඉතින් මම කැමති කෑමක් අද මට කන්න පුළුවන්. ඉතින් ස්පෙෂලි කියන්න ඕනේ මම කිලෝ 10ක් අඩු කරගත්තා මගේ කෑම මම කන විදිහෙන්. ඉතින් ඔයාලටත් ඕනේ නම් දැනගන්න කොහොමද මං කිලෝ 10ක් අඩු කරගත්තේ කියලා ඔයාලා පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වුණාට මං නිවාඩු දවසට මාර ආසයි අනේ. මං කැමති හැමදේම කරන්න පුළුවන්. මම මේ බලන ටැමිල් ෆිල්ම් එක මාර ලස්සනයි. දැන් වෙලාව හතරහමාරයි. එළිය මාර අවුවයි. ඒ වුණාට මොකද දැන් සමර් එක පටන් අරන් තියෙන හින්දා. ස්පෙෂලි මම එළියට යන්න කැමති නැති සමර් එකේ මාරම අවුවයි. කර වෙනවට වඩා මම රූම් එකට වෙලා ඉන්න එක හොඳයි. දැන් මං ඔය කන්නේ බනානා කේක් එකක් බඩගින්නට නෙමෙයි ස්නැක් එකක් විදියට. මගේ රූම් මේට් තමයි ඒක හදලා තිබ්බේ එයාගේ නිවාඩු දවසේ. දැන් ඔයාට ඔය එළිය පේන්නේ මගේ ජනේලෙන් මට එළිය පේන විදිය. දැක්කනේ මාරම අවුවයි එළිය. දැන් වෙලාව රෑ 7යි. මං ඉතින් වොෂ් එකක් එහෙම දාගෙන ඇවිල්ලා උණු උණුවෙන්ම ඉන්ඩෝමි එකක් හදාගෙන ඒකට චෙඩර් ස්ලයිස් එකකුත් ඇඩ් කරගෙන ඉතින් මං උණු උණුවෙන්ම මේක කන ගමන් ඉන්නේ. තව ටිකකින් නිදා ගන්න ඕනේ, ආයෙ හෙට වැඩට යන්නත් ඕනේ. ඉතින් මගේ ව්ලොග් එක ඉවර වෙනකම් බලන් හිටිය ඔයාලා හැමෝටම ගොඩක් thank you. සහ මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ ව්ලොග් එකකින් හමු වෙමු.